ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ බ්ලෙන්ඩර් එකේ පිටි ටික අනලා හදන්න පුළුවන් රසම රස පීස් එකක්. මේක සාමාන්‍ය පීස් එකකටත් වඩා ගොඩාක් රසට තියෙනවා. ඉතින් හරිම ලේසි, හරිම ඉක්මනටම හදන්න පුළුවන් පීස් එකක්. ලිපේ ෆ්‍රයි පෑන් එකේ තමයි මම අද මේ පීස් එක හදන්නේ. ඉතින් ඕනම කෙනෙකුට ගෙදරදීම පීසා හදන්න පුළුවන් ක්‍රමයක් මේක. ඉතින් අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම බ්ලෙන්ඩර් ජාරයකට එකතු කරනවා පාන් පිටි කෝප්ප භාගයක්, වතුර කෝප්ප භාගයක් 3 කාලක් අතර අපිට ඕන කරනවා. මුලින් මම වතුර කෝප්ප භාගයක් එකතු කරනවා. අවශ්‍ය නම් තව වතුර කෝප්ප කාලක් පස්සේ එකතු කරගන්න පුළුවන්. ලුණු තේ හැඳි කාලක්, සීනි තේ හැඳි කාලක්. දැන් අපිට පුළුවන් මේ ටික ඔක්කොම හොඳට බ්ලෙන්ඩ් කරගෙන පේස්ට් එකක් වගේ හදාගන්න. මෙන්න මේ වගේ තමයි අපේ මිශ්‍රණය එන්නේ. වතුර කෝප්ප 3 කාලක් විතර මට ඕන කළා. මේ ඕන කරන වතුර ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. මම දැන් ලොකු ෆ්‍රයි පෑන් එකක් ලිපේ තියෙනවා. ඒකට මුලින්ම අපි තෙල් චුට්ටක් මේ වගේ හොඳට තවර ගන්න ඕන. ඊළඟට අපේ පිටි මිශ්‍රණය මෙන්න මේ වගේ පෑන් එකට දාන්න. දැන් මේක සාමාන්‍ය පරාට එකක් හැදෙන විදිහට නිකම්ම හැදෙන්න තියන්න. උඩ ටික හොඳටම වියලුණාට පස්සේ අපිට පුළුවන් අනිත් පැත්තට හරව ගන්න. මේ විදිහට දෙපැත්තට හරව ලස්සන පාටට ඔයාලා මේ බේස් එක හදා ගන්න. මෙන්න මේ වගේ ලස්සන පාටට ආවට පස්සේ අපිට පුළුවන් ලිප අඩු කරලා පීස් එක හදන්න පටන් ගන්න. මම දැන් මුලින්ම තක්කාලි කෙචප් එකතු කරනවා. මේ වෙනුවට ඔයාලට පීසා සෝස්, තක්කාලි සෝස්, එහෙම නැත්නම් ඔයාලා කැමති ඕනම සෝස් වර්ගයක් එකතු කරන්න පුළුවන්. ඊළඟට මොසරෙලා චීස් ටිකක් මේ වගේ උඩින් දාන්න. මේකට ඔයාලා කැමති ඕනම චීස් වර්ගයක් ගන්න පුළුවන්. මොසරෙලා චීස් දානවා නම් ඇදෙන ගතිය තියෙනවා. ඊළඟට ටොපින්ස් විදියට මම එකතු කරනවා රතු පාට, කොළ පාට, කහ පාට බෙල් පෙපර්ස්, කරන්ස්, ලූණු, කරපිංචා. ටොපින්ස් විදියට ඔයාලා කැමති ඕනම දෙයක් එකතු කරන්න පුළුවන්. මස් මාළු, එළවලු, බිත්තර, සොසේජස්, ඒ වගේ කැමති ඕනම දෙයක් එකතු කරන්න පුළුවන්. මම දැන් ආයෙත් උඩින් මෙන්න මේ වගේ චීස් එකතු කරනවා. කැමති නම් ආයෙත් ටොපින්ස් තියන්නත් පුළුවන්. ඔන්න දැන් අපේ පීස් එක හරි. මම දැන් පියන වහලා අඩුම ගින්දරේ මේ චීස් ටික දිය වෙන්න තියෙනවා. දැන් ඔන්න චීස් ටික දිය වෙලා තියෙන්නේ. අපේ පීස් එකත් ලස්සන පාටට ඇවිත් තියෙනවා. දැන් ඊළඟට අපිට පුළුවන් පිඟානකට මාරු කරගන්න. ඊළඟට උණුවෙන්ම මෙන්න මේ වගේ කෑලි කපා ගන්න. පීස් එක නිවෙන්න කලින් චීස් ටික හොඳට ඇදෙන ගතියට තියෙනවා. පීස් එක නිවුණට පස්සේ චීස් ටික චුට්ටක් ඝන වෙනවා. එතකොට මේ ඇදෙන ගතිය අඩු වෙනවා. ඒ නිසා ඔයාලා මේක උණුවෙන්ම පිළිගන්නවන්න ඕන. මෙන්න මේ වගේ හරීම රසවත් පීස් එකක්. පිටි අනාන ඉන්න ඕන නැහැ, පිටි මෝලි නැහැ. හරිම ලේසි, හරිම ඉක්මනට හදාන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලා කඩේ ගන්න පීසවල රසම තියෙනවා. පීස බේස් එක සාමාන්‍ය පරාට එකක් වගේ වුණාට ගොඩාක්ම රසට කඩෙන් ගන්න පීසවල රසටම තියෙනවා. ඉතින් ඔයාලට මේ දවස්වල පීස් එකක් ගන්න හිතුණා නම් හරිම ලේසියෙන් මේ ඕන කරන දේවල් ටික එකතු කරගෙන පුංචි වෙලාවකදී හදන්න පුළුවන්. ඕන කරන දේවල් ටිකත් ගෙදරින්ම හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.